කවුද යකෝ? ගඟක් මැද්දේ ලොකේෂන් එකක් දාපු එක. ලොකේෂන් එක වැරදිලාද දන්නේ නෑ. වටේම වතුර විතරයිනේ. කවුරුත් නෑනේ. ඈ? අම්මට උඩු. කවුද බං උඹ? ඇයි ඒ? ඔයා නේ කෑම එක ගෙනාවේ? සප්රාන්? ඔව් ඔව් මම තමයි දෙන්න. ආ කෝ බං උඹලා ඒ ගේ? ඔයා හිතන් ඉන්නේ ගේ උඩ තමයි. ගේ උඩද? මොනවද බං උඹ කියන්නේ? කෑම එක දෙන්නත් ඕනේ. මං යනවා. Thank you ආ. කොහෙද බං යන්නේ උඹ? ගෙවල් කොහෙද තියෙන්නේ පාරවල් කොහෙද තියෙන්නේ කියලා හොයාගන්න බෑනේ අයියෝ. කොහෙද බං එන්නේ? ඒ බත් කටක් කාලා යන්න නේද? නෑ නෑ අවුලක් නෑ මට තව කෑම එකක් දෙන්න තියෙනවා මම ගිහිල්ලා ඒක දීලා එන්නම්කෝ. ඔව්, ඔයා එහෙනම් අපි පරිස්සමෙන් යන්න. අම්මා අම්මෝ. ආයේ මේ පාර පොඩ්ඩක් අයියෝ දැන් මං කොහොමද කියන්කෝ වතුර අස්සේ පාරවල් හොයාගන්නේ. කිඹුල්ලෝ ඉන්නවද දන්නෙත් නෑ. අයියේ මේ පාර පොඩ්ඩක් කියන්නකෝ අයියේ මේ ඉන්නකෝ අයියේ.